Hello travelers. ඉතින් කොහොමද කට්ටියට? අද වෙලා දින්නේ කොහෙද? බඩ පැලෙන්න කන්න. බඩ පැලෙන්න කන්න සුපර් ප්ලේස් එකට ඇවිල්ලා තින්නේ. එහෙනම් දැන් වෙලාව දවල් 12ට විතරද නේ? 12ට විතර ඇති. එහෙනම් අද අපි ගිහිල්ලා කියන්නම් කොහෙද යන්නේ කියලා. යන්න කලින් කියන්නේ ඔයගොල්ලෝ වීඩියෝ අපිත් දෙකට වෙන්න ගිහිල්ලා අපිත් එක්ක තුල එහෙනම් අසල කැම ටිකක් ආව. එහෙනම් ජං වීඩියෝ එකට. Hi guys. ඕන ඉතින් අද අපි ඇවිල්ලා තියෙන්නේ චානෝ කිව්වා විදිහටම බඩ පැලෙන්න කන්න පුළුවන් තැනකට. මේක ක්‍රිස්කැට් එක. ඔයාලා ඉතින් හැමෝම දන්නවා ක්‍රිස්කැට් එක තියෙන කොතනද කියලා. සිනමන් ග්‍රෑන්ඩ් හොටෙල් එකට එහා පැත්තම ක්‍රිස්කැට් එක තියෙන්නේ. ඉතින් අද අපි ගිහින් බලමු අපි දෙන්නට මොනවද කන්න තියෙන්නේ කියලා. විශේෂයෙන් කියන්න ඕනේ මේකේ තියෙන shopping mall එකකුත්. ඉතින් කට්ටියට ඇවිදලා කරලා කැම්බිම කන ගමන්ම shopping පාරක් දාන්න පුළුවන්. අපි දෙන්න මැරි කරන්න කලින් ඉඳන්ම එන තැනක් තමයි ක්‍රිස්කැට් එක කියන්නේ. කොළඹ කොහෙට ආවත් කන්න එන්න ඉතින් අපි දෙන්න මෙතෙන්ද තමයි. මේකේ ෆුඩ් කෝට් එක තියෙන්නේ ක්‍රිස්කැට් එකේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයගොල්ලන්ට මෙතනට આવොත් ඒවා එක එක ජාතියේ කෑම රස විඳින්න පුළුවන්. මැලේසියන් කෑම තියෙනවා, තායි කෑම තියෙනවා, ශ්‍රී ලංකන් විදිහට හදපු ඒවා තියෙන විවිධාකාර කෑම වර්ග ගොඩක් තියෙනවා. ඕගොල්ලෝ ආවොත් අනිවාර්යයෙන්ම තායි කෑම නම් කන්න අමතක කරන්න එපා. වට්ටම රහක් තියෙන එක. ෆුඩ් කෝට් එක දවස් 7ෙම ඕපන් කරලා තියෙන්නේ. හැබැයි ඉතින් සැටර්ඩේ සන්ඩේ වල නම් ටිකක් ක්‍රවුඩ් එක වැඩි. අපි නම් ඉතින් මෙතෙන්ට આવොත් අනිවාර්යයෙන්ම තායි එක්ස්ප්‍රස් එකෙන් තමයි කන්නේ. මේ තියෙන කෑම චය දැක්කම දෙන්නට බඩගින්න හොඳටම වැඩි වුණා. එහෙනම් අපි දැන් බලමු අපි කන්න ගත්තේ මොනවද කියලා. ඕන ඉතින් අපි දෙන්නත් එකම කෑම ගන්න ගියා. හැබැයි අපිට ඉතින් වීඩියෝ කරගන්න අමතක වුණා. මොකද කෑම දැක්කට පස්සේ අපි ගත්තේ ඉතින් චිකන් බිරියානි එකයි තායි ස්පෙෂල් රයිස් එකයි. ඉතින් මේ රයිස් එක නම් ඔයාලට කැමති විදිහට මෙනු එක සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. කටු ටික තව එකක් තියෙනවා ගන්න. මේ කනවද? කන්න පුළුවන් නේ. එකක් ඉවරයි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔන්නෝමයි ඉතින් අපේ දවස ගත වුණේ. අපි ඉතින් කෑම වර්ග දෙකක් ගත්තා. චිකන් බිරියානි එකයි තායි ස්පෙෂල් රයිස් එකයි දෙකම ගත්තනේ. ඒ දෙකම හොඳට බඩ පිරෙන්න කාලා දැන් හොඳට මත් වෙලා ඉන්නේ. එවිද ගන්න බැරි තත්ත්වයක් තමයි තියෙන්නේ නේද ඉසු? අනිවාර්යයෙන්ම. ඔන්න ඉතින් දෙන්නත් එක දැන් හොඳට කාලා දෙන්නගෙන් බණ්ඩි ෆුල් වෙලා තමයි තියෙන්නේ. දැන් ඉතින් පොඩක් එවිද ගන්නත් කම්මැලි වගේ. බලන්න ඉතින් මං ඉසුගේ පස්සෙන් පිටිපස්සෙන් හිමීට යන හැටි. හොඳට කාලා එයානම් පොඩක් දැන් නිදිමතේ තමයි ඉන්නේ. ඔව් අනේ නිදිමතකුත් ආවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි දෙන්න ගත් දවස ගත වුණේ මෙහෙම. ඉසුවෙන් channel YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් ඉතින් අපිට short video එකක් අපි එන ඉස්සර ලස්සන travel vlog එකෙන් හම්බෙමු. හැමෝටම ජය වේවා.